කෝ සම්බල් වුණා. ඔළුව වෙනම කකුල් වෙනම ඒ යකෝ අර ඇඟ වෙනම. Hello friends, ඔන්න අද අපි කරන්න යන්නේ ෂෝට් ලයිෆ් කියන short horror game. Short horror game එක නෙමෙයි, ෂෝට් ඇඩ්වෙන්චර් ගේම් එක. එහෙනම් අපි ප්ලේ කරලා බලමු ගේම් එක හොඳයිද කියලා. ප්ලේ ලෙවල් 1. මොකද්ද වෙන්නේ මන් දන්නේ නෑ. මේ ටික guys reach චුට්ටක් බැහැලා තියෙන නිසා සබ් එකක් දෙන්න. ආ, මොකද්ද වෙන්නේ? එහෙම? ඈ? මේ මොකද්ද? අපේ ටි ටි බලන්න බලන්න බලන්න. හරි. දැකන්න තරුව ගත්තා. ජම්ප් ඕවර්. උඩින් පායනවලු. මෙන්න මිටියක්. ආ, බැරල් එකක් තියෙනවා. මල්ටි බැරල් නෙමෙයි. හරි, හිමි හිමි අයි ඇඬ ගත්තා නේද පුක නෑ. මොකද පශ්චාත් භාගය. යෝ. නැගිටින්න කොහොමද? ආ, ආ. ආ, මෙහෙකෙන් නැගිටින්නේ හරි. ආ, මෙතන ඊතලයකුත් තියෙන වෙලාවට. ඔන්න ගයිස් හරි පළවෙනි ලෙවල් එක සාර්ථක ලෙස නිමා කරා. තරු තුනයි රෙස්පෙක්ට්. පස පැත්තන ගමන් ගියා ඉතින් කොහොම හරි කන්ටිනියු. දැන් අපි ඉන්නේ ලෙවල් 2 එකේ. ඔන්න අපි ගියා ලෙවල් 2 එකට. බලමු මොකද වෙන්නේ. කැනොන් එක රූපයක් තිබ්බා, ජම්ප් ඕවර්. කොහොමද කො මේ කුඩේ පයි? ආ හරි. ගෙයක් තියෙනවා, දොරක් තියෙනවා, ඇපාර්ට්මන්ට් එකක් දොර. හරි නයිස්. ඔබ ජිල් බෝල තියෙනවා ඈ. වෙන ජිල් ගහන්න බං අහන්නේ. ස්ටොප්. නෑ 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 නෑ. හරි හරි හරි. අනේ මොකද්ද මේ? ලෑල්ලක්ද? මේ මොකද්ද? ආ මෙහෙම එකක්. හරි නයිස්. අම්මෝ. ඒ ඔය කවුච්. අම්මෝ. අම්මෝ ඒක. මෙතන මොකද්ද වෙන්නේ? ආ මෙහෙම එකක්. ආ අයි. ඊ ඔන්න බෝලයක් එනවා. අඩෝ කැනොන් බෝලයක් එනවා. දුවපන්. මේ ආ. මොන මොකක්ද යකෝ ඒ උනේ? පුදුමයි තාමත්. මොකද පහත් වෙන්නේ? ඇයිද ඒකට වෙන්නේ? මං අහන්නේ ඒකට නෙවෙන්නේ. යාළුවේ. මේ ටික guys ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන කාලේ ඉන්න මං සෙම හැදලා ඉන්නේ. යකෝ මේ YouTube channel පටන් ගද්ද දවසේ ඉඳන් මුට සෙම හැදෙලා. මේ ආච්චි තහල් කරන්නේ. ඔන්න එහෙනම් අපි level 3 එකට ආවා. එහෙනම් බලමු මේකත් කොහොමද වෙන්නේ කියලා. එන්න එන්න චුට්ටක් අමාරු වෙන එක මට තේරෙනවා. විදුලි සෝපානයක් තියෙනවා. මොන ටෙක්නොලොජි එකකින් හදපු සෝපානද කියලා මං දන්නේ නෑ. ඕකේ තරුව ගත්ත අම්මා වෙලාවට දැන් දැන් නැවිලක්. නැවිලා ආ හුලං. නැවිලා ගියා. ඊට පස්සේ ඩන් හරි පැන්නා. ඊට පස්සේ මේක මෙහෙම අනේ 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 නෑ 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 අයියෝ මහා ක්‍රීපි ඈ. මට දැන් බයයි මේකට කොපිරයිට් ස්ට්‍රයික් එක වදීද කියලා. මං හිතන්නේ නෑ නේද? මේ ක්‍රීපි දේවල් පෙන්නුවා කියලා ප්‍රශ්නයක් නෑ නේද? මං දන්න දෙයක් නෑ. මේක අපි කවුද දාලා තිබ්බේ? අපේ නෙමෙයි කාගේ හරි නෑ. එයාලගේ අම්මගේ කොහොම හරි දක්ෂ දාලා තිබ්බා. සූ අයියෝ ඔල්ලුණා. ඔර ඇහැකුත් ගැලවිලා බෙල්ලේ මුත්‍රා පිට වෙනවා වගේ. ඔන්න දැන් තමයි ගේම් එක අමාරු වෙන්නේ. මට උඩ කැස්ස ඇත්තදිලා. හරි උඩට යන්, උඩට යන් නියමයි. ඒ ගත්ත ගත්ත. ආ ආ ආ ආ යන් යන් යන්. මේ මොකද්ද වෙන්නේ? මොකද බැරල් එකක් මෙතන ඉන්නත් වෙන්නේ. ආ, හරි හරි. කෑලි තියුණු මෙහෙට හරි. තරුවක් තියෙනවා. හරි තරුවට පයින් පාරක් ගැහුවා. ඊට පස්සේ අපි යන් රීසයිකල් බින් එකක් තියෙනවා. ඩින්. මෙතන මොකද්ද? තපසට ගන්න මං මෙහෙ ආ මෙහෙට. අනේ නෑ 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 අනේ අනේ මාවත් එක්ක යන් යන්. යන් මාවත් එක්ක යනෝ යේ යේ යේ. ඩින්. හරි ස්ටොප් ස්ටොප් ස්ටොප්. මොකද වෙන්නේ? මං දන්නේ නෑ. උඩට නේ. හරි. යන් උඩට. අම්මා. ඔහොම උඩ පාට අර මයිකල් ජැක්සන් වගේ. තරු තුන අරන් තියෙන්නේ එහෙනම් එච්චරයි. එහෙනම් ඔන්න අපි සාර්ථක ලෙස ලෙවල් 3 එකත් නිමා කරා. රෙකෝඩින් එක විනාඩි 4යි ලෙවල් 3යි. මදි හැබැයි.. ඒකට ගිහිල්ලා විනාඩි එකම මාර්ග කම නෑ. ඊළඟට තියෙන අපිට ලෙවල් 4 එක. මේක එහෙම ගයිස් මාර ආතල් ඈ. සම්බල් වෙනවා. මේ මොකද්ද? ආ අම්මෝ ලැග් වුණා චුට්ට. බල්බ් එක ඩිං ඩිං. මට කාපන් ඔය බල්බ් එක ඉඳ කාපන්. ආ මේ මොකද? ආ ආ ආ මොකද වෙන්නේ? අනේ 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 වහ ගන්න බෑ අයියෝ. අනේ වෙලාව නෑ. දැන් මොකද? උත්තර නේ. මේ මොකද? ටූල් බොක්ස් එක පිළිගව. ආ මෙහෙත් එකක් තියෙනවා. ටෙක්නොලොජි. ඇයි බං ඔය ටෙක් වෙන්නේ? ඇයි මොකද කකුලක මෙන්න ඉන්න ගයිස්. මේ ලෝකෙ ඉන්න අමුතු ජීවියෝ 67ක් අද දැන් නම් අද අප්ප ගාත වල් මූසලෙක් වගේ. දැන් කොහොමද ගියාම උඩ බහින්නේ? අර වල අම්මෝ ඔළුව නම් සම්බල් නෑ. ඔළුව සම්බල් අපි දැන් අපුට්ට දැන් ගයිස් මේක ලෙවල් අමාරු වෙනවා ඈ. අපි ලෙවල් මේ හතරවෙනි ලෙවල් නේ. මේ දුඩු බඩු අයියෝ වෙලාවට ඈ ඒක. ඒක නම් ලකි ඈ. ලකි එක තව පොඩ්ඩක්. ලකි වෙන්නේ. මේ මොකක්ද වෙන්නේ? සෝපානය. මොකද්ද ඉතින් මොකද කකුල් දෙක මේ මේකෙන් ගැලවිලා තියෙන්නේ ඊතල. අනේ ඔළුවට ගැහුවා අයියෝ ඔළුව ගැලවලා සෝල් වෙලා යනවා. අයියෝ දැන් නම් මේක අමාරුයි ඈ. කමක් නෑ කමක් නෑ සැලෙන්නේ නෑ. දුකක් නෑ. දක්ෂයා විතරයි මං හිතන්නේ ලංකාවෙන් ගහන්නේ නෑ. දක්ෂයා විතරක් වෙන්න බෑ. මං දැකලා තියෙන දක්ෂයා විතරයි. දක්ෂයා කොල්ලෝ දක්ෂයා. ටුන් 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 ටුන්. හරි නෑ මියා. ආ මේකේ මං ස්ටෝරි එක ඔයගොල්ලන්ට කිව්වේ නෑනේ. මේ ඉන්නේ ගයිස් බීපු මිනිහෙක්. හරිනේ. ඊට පස්සේ මේ බීපු මිනිහාට ගෙදර යන්න බැරි. අපි තමයි එක්ක යනවා. නෑ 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 නෑ. නෑ පහත් යන්න. හරි නියමයි. හරියට පනින්නේ. නෑ නෑ නෑ. ඉල්ල ඉල්ල. නයිස් නයිස්. ආ මෙහෙ මොකද්ද? දෙකට නැමුණා. නයිස් යූස් it. මොකෝ මේ? ආ මෙතන මෙතන හරි. අතර මෙතන වෙයි වෙච්ච නේ. සින්දු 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 නෙමෙයි රැප්. ආ ලොං ජම්ප්. මට ලොං ජම්ප් දාන්න බෑ. ඔයා යන්න. සූ අය යන්න. ඒ මං ලොං ජම්ප් දාන්න කොහොමද මං දන්නේ නෑ. ආ කොට්ට කොටක් තිබ්බ වෙලාවට කොට්ටට බැලුම් මොකද? අනේ මට කරේ අಡ್ಡ බැරි ඇයි? අනේ මේ ඔළුවෙන් යන්න හදනවා. අයිෂ් ස්පීඩ් එකේ. කොට්ටේ පස්ස පැත්ත උඩ. නියමයි. විනාඩි 8කුත් ගිහින් ලෙවල් 4ක් ගිහින්. අපි ලෙවල් 5න් නවත්තමු. මේක ආතල් වැඩි ඒකයි. ආතල් වැඩි වෙලා ආතල් කුඩු වෙනවා. ඕකේ. ඔන්න අපි ආවා උඩට. ඇයි මේ හතරවෙනි ලෙවල් එක ආපහු ගියා? ඒ හරි අනේ මුගේ ආච්චිට හාල් කරන්න. තව දෙකටම මේකට පලයන්. ආ උඩ ලොං ජම්ප් එකක් ඇවිල්ලා නේද දැන්? හරි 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 හරි. ඔන්න බලන්න හොඳේ. ඔන්න අර ලොං ජම්ප් ඇවිල්ලා වගේ නේද? මං නෑ එහෙම තේරෙනවා. පොඩි ලොං ජම්ප් සීන් එකක් තියෙනවා කියලා. ඔන්න අපි දැන් මෙතන පැන්න අයියෝ සම්බල් සම්බල්. නියමයි සම්බල් වුණා. මීට වැඩිය හොඳයි ඉතින්. අනේ මට බෑ දැන් නම් ඈ. දැන් නම් වෙලා යන වැඩි ඈ. වටේ පිටේ සද්ද එනවා නම් ගණන් ගන්න එපා ගයිස්. මං තාම මයික් එක කරන්නේ නෑ හරියට. ඒ ගහන්න බර බරස් දන්නවනේ ඔයගොල්ලෝ. අන්න ඒ විදිහට මයික් එක කරන එක ගන්න ගහන්නේ. ඒ බර බරස් බර බරස්. තව පොඩ්ඩක් මාව තමයි බර බරස් වෙන්නේ. දෙකට නැමියා අනේ ඔළුව ඉවරයි. හරි ඔළුවත් ඉවරයි. හරි සම්බල්. එහෙනම් ගයිස් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගොල්ලොත් මේක ප්ලේ කරලා බලන්න මේක MB. මං දාගත්තේ මේක Play Store එකේ නෙමෙයි මේක මං දාගත්තේ. යකෝ වචනයක් කියන්න බෑ කැස් වෙනවා. මේක මං දාගත්තේ APK PU හරි පුරේ හරි මොකක් හරි එකකින් හොඳේ. APK PU ඔව් APK PU හොඳේ. අන්න එකෙන් දාගත්තේ MB 77ක් වුණා. එහෙනම් ගයිස් අපි. අනිවාර්යෙන් guys subscribe කරලා යන්න අමතක කරන්න එපා. ලයික් එකකුත් දාලා යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Bye bye..